තියෙනවනම් ලස්සනයි. ඒ වුණාට මේක විකුණන්න තියෙන නිසා ඒවන්තරම් කොච්චර ලී අඩුවෙන් අදා ගන්න පුළුවන්ද කියලා එමයයි හදලා තියෙන්නේ. නැත්තම් මේ පැත්තේ පොඩ්ඩක් තියෙනවනම් හරි ලස්සන මේ ගෙදර පේමන්ට් තියෙනවා වගේ. මේකට කියන්නේ අඩිය ලෑල්ල නැත්තම් යට ලෑල්ල. ඉංග්‍රීසි ලියන්න දුව ෆ්ලෝ බෝඩ් FLO FLOO ඒ තමයි එකක්. ආර බෝඩ් BOARD වගේ BOARD යටලල ෆ්ලෝ බෝඩ් කියලා ලියා ගන්න. හරිද? මේක කැමති මේ ඉස්සර ඉන්න මේ කැලේ. මේකත් හරින අඟලක් එකමාර දෙකක් තියෙනවා. මුන්ට ඉන්න මෙතන ඉඳලා අවශ්‍ය ඉඳලා මම කැමති. නමුත් මේක විකුණන නිසා අඟල් භාගයට තමයි මේක අදලා තියෙන්නේ. ඒකට මේක පෙට්ටියේ මැස්සොත් දැම්ම කියලා එන්න ඕගොල්ලෝ මේක දැනගන්න ඕනේ කවුරුද යවුවොත් මේක ඊට වැඩිය දැන් ඕගොල්ලෝ මේ මාත්‍ය දැක්කා මේක ඊට පස්සේ මාත්‍යට කියනවා එන්නේ මාත්‍යගෙන පෙට්ටියක් අපි යදමු කියලා. ඒ මොනවා මේක ටිකක් දිගට හදනවා වඩා හොඳ මැස්සොත් ඉන්න කැමති. ඒකට මේකට කියන්නේ එතන කියන්නේ බී ස්ටේජ් කියලා. ඒක මෙතට අවශ්‍ය නැහැ. ඒකට මේක යටලැල ගත්තා. ඊළඟට පෙට්ටිය ගන්නකොට තියෙනවා මේකට කියන්නේ පිලව් තට්ටුව. පිලව් පෙට්ටිය. පිලව් පෙට්ටිය. ඔක්කොටම පේනවනේ මේක රාමු 8ක් තියෙනවා. මම අපිට මේකත් කියලා දැන් මේ කැල මොකද්ද කියලා. මේ රාමු 8ක් තියෙනවා. ගණන් කරලා බලන්න. මේ රාමු හරියටම ක්‍රමයට අදලා තියෙන නිසා يعني මෙතනට අපිට බෑ පෙට්ටිය පළල් කරා කියලා රාමු වැඩියෙන් දාගන්න. නැත්නම් මෙතන මේ පෙට්ටියෙන් තව මේක එක ගෙදරක තියඹ අපි පළපුරුද්දත් එක්ක කතා කරමු. ඒගොල්ලන්ට ගෙදර ගියාම කවුරු හරි ආපු එක්කනේ මේ වගේ මල්ලි කෙනෙක් කියලා තිබ්බා. මේ රාමු වැඩිනේ ළඟ ළඟනේ තියෙන්නේ. ඒ නිසා මේක අඩු කරන්න. මේක 4ක් දාගන්න. එහෙම මොඩියොත් එනවා. හරි? මේක එක ගෙදරක තිබ්බා අපි දෙන්න දැක්කා. ඒ ඉතුරු රාමු ටිකක් නෑ. තව ගෙදරක ඒ වගේ ඒ තව ගෙදරත් එහෙම තියලා ඉතුරු රාමු ටික ඇඳ යටින්. ඉතින් මේම තිබුණා. ඒකට රාමු 8ක් කියන්නේ නිතර මතකගෙන මම ඔයගලන්ට අත්ති බලතම කියලා මේ ගොඩක් බඩු ගෙනල් තියෙනවා කියලා දෙන්නේ. එක වදයක මේ මැස්සෙක් මෙම වාලා ඉන්නකොට තව වදයක තව මැස්සෙක් වාලා ඉන්නකොට තුන්වෙනි මැස්සට දෙන්නම අදාගෙන උඩ ඵලයට යන්න තියෙන්න ඕන. ඒ කැල තමයි මෙතන අදලා තියෙන්නේ. ඉඩ ප්‍රමාණය. මේ ඉඩ ප්‍රමාණය මේම වුණොත් වදේ හරහට බඳිනවා. ළඟ වුණොත් යන්න බෑ. මේක මිනිස්සු හිතන්නේ නැහැ. ඒගොල්ලෝ හිතන්නේ කැලේ ඉන්න සත්තුනේ. ලෑලක් ගෙන්න ගීත ගෙන්න මිටියක් ගෙන්න පෙට්ටිය කරමු. එතකොට අපි මේ මැසි පාලනය කරන මැස්ස මැරෙනවා කපනකොට මම ඉංග්‍රීසි කියලා දෙන්න. ඒ නිසා මේ රාමු මෙතන පිළිවෙලකට දාලා තියෙන්නේ මෙතනද මේ ඒතර මෙතන වද 8යි උන්ට බඳින්න පුළුවන් නේ ඕනට අද බලා ගන්න පුළුවන් අර පෙට්ටියේ ඉඳලා අර දාම්. ඒතර ඕගලන්ට මෙතන එකක් තියෙනවා මේ කැලක් තියෙනවා. මේ කැල සමහර විට මෙතනමුත් බලන්න මේ මේසි පෙට්ටිය ඕගොල්ලෝ දැකලා තියෙනවා නම් කට මැද තියෙනවා. මේක පැත්තක තියෙනවා. අයිනේ. ඒකට හේතුව තමයි ඒ සාමාන්‍ය අපි හිතමුකෝ දැන් මේ මීයේ දැක්කේ නැහැ. මේ මීයේ පොඩි කියලා හිතමු. වද 4ක් තමයි තියෙන්නේ. වද 4ක තමයි වද ගැට ගන්න තියෙන අපි මැස්ස යනවා දැක්කා. ඒ වුණාට සම්පූර්ණ පොඩි අපි දැක්කේ නැහැ. දැන් ගලවනකොට තමයි පොඩි දකින්නේ. සමහරට වද 4ක් විතරක් තියෙනවා නම් වද 4 ටික දාලා මේක දාන්න මේකට. දාලා කාලයක් දෙනවා. ඊට පස්සේ මේ වද 4 සම්පූර්ණ වැදලා වුණාට පස්සේ මේක පොඩ්ඩක් දාලා තව එකක් දානවා. ඊට පස්සේ ඒ වදේ බැන්දට පස්සේ මේක දානවා. ඒ වදේ බැන්දට පස්සේ මේක දානවා. නැතුව අපි නිකන් ගොඩාක් දුරට මේ පොඩි මේ පොදියක් ඒ වුණාට අපි නිකන් දාලා තිබ්බා නම් උලන් වෙදිලා වද ටික පිටර 100%ම හරියන්නේ නැහැ. 60ක් 40ක් වගේ තමයි හරියන්නේ. ඊට ටික උලන් වෙදිලා සවුත් වෙන එකයි. මේකට කියන්නේ ඩමි බෝට්. බෙලුම් ලෑල්ලද? ඩමි බෝට්. බෙලුම් ලෑල්ල කියලා ලියා ගන්නකො. වරම් දාලා ලියා ගන්න මේක පෙට්ටිය කොටලා බෙලුම් ලෑල්ල. බෙලුම් ලෑල්ල. Dummy board can DUMMY BOARD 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 dummy board මේ කොටස තමයි මේකේ තියෙන්නේ. ඒකට මේක මොකද්ද මේ පෙට්ටිය කියන්නේ?
පිලව් තට්ටු. පිලව් තට්ටුව. එතකොට මේ රාමුවට කියන්නේ පිලව් රාමු. මොකද තව රාමු වර්ග තියෙන නිසා. මේ පිලව් රාමු, පිලව් පෙට්ටිය, ඩමි බෝඩ්, මේක යට ලෑල්ල නැත්නම් අඩිය ලෑල්ල. ওই ටිකනේ. ඊට පස්සේ අපිට එනවා ආපහු කෑලි වර්ගයක්. මේක පැණි තට්ටුව. පැණි තට්ටු එක. මෙතන තට්ටු දෙකක් තියෙන නිසා තමයි. අර ඕගොල්ලන්ට පැටලෙනවනේ ඉතින්. මේ පිලව් රාමු. එතකොට මේක පැණි රාමු. මේක භාගයයි තියෙන්නේ. එතකොට මේ විදිහට ක්‍රමානුකූලව අදව පෙට්ටි වලින් මේ යට තියෙන පිලව්, බිත්තර, පරාග කියන්නේ මල් වලින් ගේන පරාග ටික පැණි. මුංගි කැමරට තමයි තියෙන්නේ. ඒව සාමාන්‍යයෙන් අපේ ගමේ ගැටි මේ ඔක්කොම ගන්නවා. නැත්තම් මැස්ස පෙට්ටිය අතරලා යනවා. ඊළඟට තමයි පැණි. පැණි තට්ටු එක. ඉතින් මේක සම්පූර්ණ පිරුණාට පස්සේ තමයි මේකට එන්නේ මැස්ස. ඒක පිරෙනකන් මම මුලදී ඔයගොල්ලන්ට කිව්වා මම කියාගෙන යනකොට මොකද මේක දවස් 3ක ප්‍රෝග්‍රෑම් එක පැයකින් කරන්න බෑ. ඒ නිසා මම කියාගෙන යනකොට මේ කියන්නේ මොනාරි ගැටලුවක් තියෙනවා මම ප්‍රශ්න කරනවා. පොඩි ළමයි වගේ ප්‍රශ්න කරන්න දෙන්න. ඒකට මේක මම කියවන ටික ඇවිල්ලා මේක පිරුණා කියලා ඊට මේක අරලා දැම්මා කියමුකෝ. ඊට පස්සේ මේක දානවා. දැන් පිරීලා පස්සේ අර බෝඩ් එක අයින් කරන්න ඕනේ. එතකොට මේක දැන් පේනකොට මැස්ස පිරලා ඉන්නමයි දැන් එමෙ පිරලා ඉන්නේ. එතකොට තමයි මේක දාන්නේ. මේක දාලා මේකත් පිරලා ඉන්නකොට මේකට කියන්නේ පැණි තට්ටු 1. ඊළඟට පැණි තට්ටු 2. පැණි තට්ටු ලියාගන්න. පැණි තට්ටු 1 2 කියලා ලියාගන්න. පැණි තට්ටු 1 2. ඔකේ යට ලියගන්න අනි චේම්බර්. HONEY. H ලියන්න බබා. HONEY. Chamber. CHAMBER. එතකොට මේකෙම පැණි තට්ටු දෙකක් තියෙනවා. මේ පැණි තට්ටුක සාමාන්‍යයෙන් පැණි සම්පූර්ණ පිරුණාම බෝතල් එකමාර විතර ගත්ත හැකි. ඒකට මේකම පිරුණාම දෙකක් විතර ගත්ත හැකි. එතකොට ඊළඟට තියෙන උඩම කෑල්ල උලන් ලෑල්ල. මේකෙන් තමයි උන්ට උලන් ඇඳටින් උලන් ලෑල්ල කියන්න පුළුවන්. එහෙම නැත්තම් කියන්න පුළුවන් උඩ ලෑල්ල. උඩ ලෑල්ල. ඒක ඉංග්‍රීසියෙන් කියන ක්‍රවුන් බෝඩ්. ක්‍රවුන් බෝඩ් ලියන්න පල්ලෙන් CROWN බෝඩ් BOARD ක්‍රවුන් බෝඩ්. ක්‍රවුන් කියන්නේ ඔටුන. ඒ කියන්නේ උඩම තියෙන එක. ඒ නිසා ක්‍රවුන් බෝඩ් කියලා කියනවා මේකට. ඊළඟට එනවා කැලලක්. මේක ඔව්. මේක එන්නේ මේ උඩම තියෙන වහලේ. වහලේ කියලා ලියගන්න. ඉංග්‍රීසි ලියගන්න බෑ කියලා. ROOF. මේක තමයි සාමාන්‍ය පෙට්ටියක තියෙන ඕන කැලේ ටික. අපිට දැන් රබර් කලාපයට ගෙනියනවා නම් පැණි වැඩිපුර ගත්තා. එතකොට මේ වගේ තව පැණි තට්ටු පුරවගෙන පැණි තට්ටු අතරපා බලපුව එකක් පින්තූර වලින් බලමු. ඉතින් මේ පැණි තට්ටු ගොඩාක් ගන්න පුළුවන්. නමුත් අපිට සල්ලි වලට ගන්න තියෙන්නේ මේ පෙට්ටිය විතරයි මේ. එතකොට ගන්නකොට මේ කැලේ ටික තමයි අපිට මුදල් වලට හම්බ වෙන්නේ. ඊට මෙතෙන් තව කැලක් එනවා. කටකලියාව. ගේට්ටු තගඩුව. ගේට්ටු තගඩුව කියන්නේ ගේට්ටු තහඩුව. තගඩුව. නැත්තම් කටකලියාව. කටකලියාව. තියාගන්න. කටකලියාව. ඒක නම් කීපෙන් කියන්න පුළුවන් ඔක්කොම එක නමක් නෙවෙයි. ඔයගොල්ලෝ ඉස්කෝලෙන් ගන්න නැතුව මම කොළඹ ඉස්කෝලේ මේ ළමයි දන්නා මේ මේක ලියන්න පුළුවන් ඉංග්‍රීසියෙන් ලියන්න පුළුවන් queen guard. Q අකුර ලියන්න ගන්නවා. Q U අකුර double E N. queen guard. GUARD. මේ කටකලියන අලුත් මීයක් අද අපි දානවා මේක. අලුත් මීයක් දැම්මම ඒගොල්ලෝ කැමති නෑ උන් නිදාස් තැනනේ හිටියේ. අපි පෙට්ටි වලට කැමති නෑ. ඒ නිසා යන්න බලනවා.
ඒ නිසා මේ ගාඩ් එක දානවා මෙතන. මේ ගාඩ් එක දාපු ගමන් ඔයගොල්ලෝ පේනවා දෙක සිදුරු කීපයක් තියෙනවා. ඒ සිදුරු වලින් වැඩකාර මැස්සොන්ට යන්න එන්න පුළුවන්. ඇතුළට එන්න පුළුවන්, එළියට යන්න පුළුවන්, කැම ගිලා එක කරගෙන ඉන්න පැණි එකතු කරන්න පුළුවන්, පරාවිත කරන්න පුළුවන්. රජිනී ලොකුයි. වැඩකාර මැස්සන්ට වඩා 3 ගුණයක් විතර ලොකුයි. ඒතකොට මේක එළියට යන්න බෑ. ආයට යන්න බෑ. යන්න බෑ. ඉතින් රජිනී ගියොත් තමයි අනිත් උන්ට යන්න බෑ. ඔව්. ඉතින් මේ කටකලිය දැම්මට පස්සේ උන් මෙතනට කැමති නැත්තම් ඇවිසිලා යනවා. ඇවිල්ලා ගිහලා අපිට මොකක්ද කියලා අර දුරට ගියා රජිනීට යන්න බෑ. ඊට පස්සේ ඇවිසිලා බලලා ආපහු මෙතනටම ඇවිල්ලා මේ වහගන්නවා. වහගෙන ඊට පස්සේ ටික ටික ඇතුළට එනවා. දෙපාරක් හරි තුන් පාරක් ඒගොල්ලෝ එම උත්සාහය කරනවා. එහෙම යන්න බැරි වුණොත් දන්න මේක අපිට යන්න බෑ කියලා ආපහු මෙතන බලන්න. ඊට අපි දවස් 14 15 ගියට පස්සේ මේක කරන් දාන්න පුළුවන්. මේක මේ ඔයගොල්ලන්ට මේක එක තමයි කරන්න වෙනවා. ඒක කරනවා අපි. සති දෙකක් විතර ගියාට පස්සේ තමයි අරන් දාන්න පුළුවන්. එන සමහර අය කටකලිය නිතරම දැම්මම ඒක උන්ට වැඩ කරන්න අමාරුයි. අනිත් ඒ වෙලාවේ නිතරම කල්පනා කරනවා මේ පෙට්ටියක් අපි කොහේ හරි තියෙනවා නම් මේ කටකලියාව ඉර පහේන පැත්තට තිබ්බම රත් වෙනවා. ඒතුමගේ කකුල් පිච්චෙනවා. ඒ නිසා පොඩක් ගහක යට නැත්තම් මොකක් හරි ආවරණ තියෙන තැන තමයි මේ පෙට්ටිය කට තියෙන්න ඕනේ. නැත්තම් මේක උදේ ඉඳලා අවුව වැටෙනවම මේකේ කකුල් පිච්චෙනවා බය එළියට යන්න වැඩ කරන්න යන්නේ. මේ ටික තමයි පෙට්ටියේ තියෙන සම්පූර්ණ කොටස් එක. යට ලෑල්ල, පිලව් තට්ටුව, පැණි තට්ටු එක, පැණි තට්ටු දෙක, උලන් ලෑල්ල, වාහන. ඊළඟට මේ කටකලිය. ඒකත් එක ඩමි බෝඩ් එක. ඒකත් එක මේක පැණි රාම. අරක පල්ලයට තිබුණේ ලොකුයි පිලව් රාම. මේ පෙට්ටි ගැන මොනවාරි ඔයගොල්ලන්ට දැනගන්න ඕනේ.